මං මේ කියන දේ ඔබට හිතෙනවා නම් ඔබ මැරෙන්නේ නෑ කියලා, ඔබ මේක අහගෙන හිටියේ නැතුණාට කමක් නෑ. හැබැයි ඔයාලට හිතෙනවා නම් ඔයාලා මැරෙනවා කියලා, මා මේ කියන දේ සාවධානව අහන්න. මැරුණාට පස්සේ ඉපදෙනවා කියලා ඔබ පිළිගන්නේ නැත්තම් මං මේ කියන දේ ඇහුවේ නැතුණාට කමක් නෑ. මැරුණාට පස්සේ ඉපදෙනවා කියලා ඔබට හිතෙනවා නම් මා මේ කියන දේ සාවධානව අහන්න. මම අහලා තියෙනවා මං උපන්නෙත් මේ ගෙදර, මං මැරෙන්නෙත් මේ ගෙදර කියලා ගේ බදාගෙන ගෙවල් වලට ආස කළා, ඉඩමට ආස කළා මැරෙන සත්වයෝ මැරුණාට පස්සේ එක්තරා භූතාත්මයක් ලබනවා. ඒ අයට කියනවා ගෙවල යකා කියලා.